Hi, good morning. කොහොමද? අද ඉතින් මේ සතියකට වගේ පස්සේ අද චූටි ගමනක් යන්න ලෑස්ති වුණේ. ඔහොම එන්නකෝ බලන්න කොහෙද යන්නේ කියලා. චූටි රවුමක්. ගිහිල්ලාම අපි බලමු කොහෙද යන්නේ කියලා නේ. හායි, අන්න දැන් මං කිව්වනේ ගිහිල්ලාම බලමු කොහෙද යන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට ගෙස් කරන්න පුළුවන්ද අද ඇවිත් ඉන්නේ කොහෙටද කියලා? අද නම් ආවේ බෑනේ මම කියන්නන්නේ. අද අපි ආවේ කැන්ඩි වල තියෙන 367 කියන හොටෙල් එකට තමයි ආවේ. ඇත්තටම අඩු බජට් එකට යන හොටෙල්ස් හොයන මේ ගොඩක් අයට මේක මේ උදව් වෙයි කියලා හිතුණා. මං ඒකයි මේ වීඩියෝ එක කරේ. මොකද අපට මේ හොටෙල් එකේ බජට් එක වුණේ මේ 5000යි වුණේ නයිට් එකටම. හොඳම දේ තමා මොකද පූල් ඇක්සස් උත් එක්ක තමයි අපිට 5000 වගේ බජට් එකට හම්බුනේ. අනිත් එක තමා රූම් එකේ තියෙන ෆැසිලිටිස්. මොකද අද අපි මේ ඇත්තටම හොටෙල්ස් තුනක් විතර බලලා බලලා තමා මෙතන මේ සිලෙක්ට් කරගත්තේ. ඇත්තටම මාලිගාවට වගේ යන්න අය ඉන්නවා නම් මේ ගොඩක් හොඳයි. මේ හොටෙල් එක මේ ගොඩක් ළඟයි මෙතන ඉඳලා. මාත් හෙට උදේ යන්න ඉන්නේ. බලමු මං ඒකත් මේ බ්ලොග් එකේ දාන්නම්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒකත්. බලමු මං මේකේ තව ලස්සන වීඩියෝ ක්ලිප් ටිකකුත් දාලා තියෙන්නේ. ඒකත් එක්ක බලන්න කොහොමද කියලා. බලලා ඔයගොල්ලෝ සිලෙක්ට් කරගන්න. ඇත්තටම යාළුවනේ මේ මට වීඩියෝ ක්ලිප් ගොඩාක් ගන්න නම් ටයිම් එක මදි වුණා. මං ගත්ත ඒවාගෙන් චුට්ටක් තමයි ඔයගොල්ලන්ට ගෙනාවේ. හැබැයි මං හිතනවා ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් මේ වීඩියෝ ක්ලිප්ස් ටිකෙන් කියලා. ඉතින් එහෙනම් මොකද කරන්නේ? මං එහෙනම් දැනට නවතින්නම්. ආයි දවසක ආයි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකල් හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම ගොඩක් ආදරෙයි.